ආයුබෝවන් අපි අද ඔයාලට කියලා දෙන්න හදන AC විදුලි ධාරාව කියන්නේ ඔල්ටර්නේටින් කරන්ට් එකක් DC විදුලි ධාරාවක් ඩිරෙක්ට් කරන්ට් එකක් බවට කන්වර්ට් කරගන්න කොහොමද කියලා. එතකොට මුලින්ම අපි බලමු DC කරන්ට් එක ඩිරෙක්ට් කරන්ට් එකක් අපිට ලැබෙන්න කොහෙන්ද කියලා. අපි ගත්තොත් සියලුම බැටරි වලින් ලැබෙන ඉලෙක්ට්‍රිසිටි එක, ඒ වගේම ෆෝන් චාර්ජර්, ලැප්ටොප් චාර්ජර්, පවර් පැක්, පවර් බැංක් වගේ මේ සියලුම දේවල් වලින් අපිට ලැබෙන්නේ ඩිරෙක්ට් කරන්ට් එකක් DC කරන්ට් එකක් DC විදුලි ධාරාවක්. ඉතින් අනිවාර්යෙන්ම මේ DC විදුලි ධාරාවකට පොලරිටි එකක් තියෙනවා. ඒ කියන්නේ එක පොල් එකක් පොසිටිව් වෙනවා, අනිත් එක නෙගටිව් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් DC ඉලෙක්ට්‍රිසිටි එකක් ෆ්ලෝ වෙන්නේ පොසිටිව් එකෙන් ඉලෙක්ට්‍රිසිටි අවුට් වෙලා ඒක කොම්පොනන්ට් එක නැත්නම් සර්කිට් එකට හරන් වෙලා නැවත නෙගටිව් එකට ලැබෙනවා. මේ ආකාරය තමයි ඩිරෙක්ට් කරන්ට් එකක් හරන් වෙන්නේ. දැන් බලමු ඇයි අපි DC විදුලි ධාරාවක් අවශ්‍ය වෙන්නේ අපිට. අපි දන්නවා මේ වගේ සියලුම ඉලෙක්ට්‍රොනික සර්කිට් වැඩ කරන්න DC විදුලි ධාරාවක්. වෝල්ට් 6ක් වේවා, 9ක් වේවා, 12ක් වේවා, සමහර ඒවා වෝල්ට් 3, සම 3ක් වගේ පොඩි වෝල්ටේජ් එකක් වගේ වෙන්න පුළුවන්. අපේ ෆෝන් වල නම් වෝල්ට් 3 සම 7ක බැටරියක් තියෙන එකෙන් තමයි මුළු ෆෝන් එකම රන් වෙන්නේ. ඒතර වලට පැහැදිලි මෙන්න වගේ සියලුම ඉලෙක්ට්‍රොනික සර්කිට්ස් වැඩ කරන්න අපිට අවශ්‍ය වෙනවා DC විදුලි ධාරාවක්. බෝලාවට 230 AC විදුලි ධාරාවක් සර්කිට් එකක් ඇතුළට ගන්න වගේ දැක්කා. මේක මෙන්න මේ වගේ ට්‍රාන්ස්ෆෝම එකකින් අඩු කරලා මේකේ තියෙනවා මේ DC ඩයෝඩ් හතරක් දමලා DC කරලා තමයි මෙන්න මේ වගේ වයර් එකකින් ඊට පස්සේ අපිට අවශ්‍ය කරන පරිපථයට DC විදුලි ධාරාව සපය ගන්න. එතකොට මෙන්න මේ වගේ ප්‍රොසෙසර්ස් වැඩ කරන්න, ඉලෙක්ට්‍රොනික සර්කිට්ස් වැඩ කරන්න කුඩා වෝල්ටේජාවක් අවශ්‍ය නිසා තමයි අපි 230 වෝල්ට් AC විදුලි ධාරාව ඊට පස්සේ ඒකේ වෝල්ටේජ් අපිට අවශ්‍ය තරමට අඩු කරලා DC විදුලි ධාරාව බවට පත් කරගන්න උත්සාහ කරන්නේ. ඉතින් දැන් ඔයාලට පේනවා මේ තියෙන ට්‍රාන්ස්ෆෝමර්. මේ ට්‍රාන්ස්ෆෝමර් එකෙන් ඔයාලට පැහැදිලි මේක තියෙන රෙඩ් කලර් වයර් දෙකක්. මේ රෙඩ් කලර් වයර් දෙකට අපි 230 AC එකින් කරාම මේ පැත්තේ තියෙන yellow color නැත්නම් green color, black color වගේ තියෙන වයර්ස් වලින් මේක උඩ ගහලා තියෙන බොහෝ වෙලාවට මේක වෝල්ටේජ් අවුට් කරන මේක නම් ඉරේස් වෙලා තියෙන 6 volts, 12 volt, 9 volt වගේ වෝල්ටේජස් ගහලා තියෙනවා. ඒක ලියලා තියෙන වෝල්ටේජ් සඳහන් වෙලා තියෙන වෝල්ටේජ් එක මේ පැත්තේ තියෙන මේ අනෙකුත් කලර්ස් නැත්නම් green, black, yellow වගේ කලර්ස් වල මේ වයර් වලින් ඒක වෝල්ටේජ් අවුට් වෙනවා. හැබැයි අවුට් වෙන මතකද දැන් ට්‍රාන්ස්ෆෝමරෙන් අවුට් වෙන්නේ AC විදුලි ධාරාවක්මයි. ඒක නිසා අපි මොකද කරන්නේ මේ AC විදුලි ධාරාව ඊට පස්සේ දැන් ඔයාලට පැහැදිලිවම මේ තියෙන්නේ ඩයිනමෝ වගේ AC විදුලි ධාරාවක් අවුට් වෙන ආකාරය. එතකොට AC විදුලි ධාරාවකට අනිවාර්යයෙන්ම අපි දැනගන්න ඕන පෝලරිටි එකක් නැහැ. මේක අග්‍ර ભેදයක් නැහැ. මේක එක් දිශාවකින් අවුට් වෙන විදුලි ධාරාව එක් පෝල් එකකින් අනිත් පෝල් එකට ලැබෙනවා. ඊට පස්සේ අනෙක් පෝල් එකකින් අවුට් වෙන විදුලි ධාරාව ගිහලා ආයම උඩ තියෙන පෝල් එකට ලැබෙනවා. ඒත් එතකොට මේක ගත්ත මේ දෙපැත්තට ගමන් කරන විදුලි ධාරාවක් තමයි AC විදුලි ධාරාවක් කියලා කියන්නේ. ඒක නිසා මේකට අග්‍ර ભેදයක් නැහැ දැනගෙන කියලා හැම විටම විදුලි ධාරාව දෙපැත්තට ගමන් කරනවා වල මතක තියාගන්න ඕන. අපේ ගෙදරට ලැබෙන විදුලි ධාරාව නම් අග්‍ර දෙක මාරු වෙන ටයිම් එක ගත්තොත් තප්පරයකට 50 වාරයක් මේ අපේ AC විදුලි ධාරාවේ අග්‍ර දෙක මාරු වෙනවා. බොහෝ වෙලාවට 50ක් 60ක් වගේ වෙන්නත් පුළුවන් රාත්‍රී කාලයේ ටර්බයින් ස්පීඩ් වැඩි වෙනකොට. ඒක ෆ්‍රීකවෙන්සි එක වැඩි වෙනවා. අපි එකට කියනවා හර්ට්ස් කියලා තප්පරයට වට කියන අදහසින් අපේ AC විදුලි ධාරාව අපේ AC විදුලි ධාරාවේ ෆ්‍රීකවෙන්සි. දැන් ඔයාලට පේන්නේ DC විදුලි ධාරාවක ප්‍රස්ථාරය. මේ පැත්ත වෝල්ටේජ් එක සහ මෙතන කාලය ටයිම් එක හැටියට අරගත්තොතින් මේක DC විදුලි ධාරාවක් සරල රේඛීය ඉරක් විදිහට හැම විටම පවතින. ඒ කියන්නේ මේක යම් කාලයක් පැයක් දෙකක් තුනක් හතරක් පහක් වගේ ගත වුණාට මේ වෝල්ටේජ් අඩුවීමක් හෝ වැඩිවීමක් වෙන්නේ නැහැ. ඒ නිසා අපි කියනවා DC විදුලි ධාරාව සරල රේඛීය ඉරක්, වෝල්ටේජ් අඩු වෙන්නෙත් නැති වැඩි වෙන්නෙත් නැති නිසා. ඔව් අපි දැන් බලමු අපිට AC විදුලි ධාරාවක් ලැබෙන්න මොන වගේ ස්ථානවලින්ද කියලා. අපි දන්නවා අපේ නිවසට ලැබෙන විදුලි ධාරාව AC විදුලි ධාරාව. ඒ වගේ මේ වගේ ට්‍රාන්ස්ෆෝමර් වලින් පිට වෙන විදුලි ධාරාවත් AC විදුලි ධාරාවක් වෙනවා. විවිධාකාර ට්‍රාන්ස්ෆෝමර්, ෆෙරයිට් ට්‍රාන්ස්ෆෝමරයක් අපි මේ දැන් මේ දකින්න ඔයාලා. ඒ වගේම ඉන්වර්ටර් සර්කිට් වලින් පිට වෙන විදුලි ධාරාවත් AC විදුලි ධාරාවක් වඩපත් වෙන. ඒ කියන්නේ ඔයාලට ඔයාලා ගන්න බැටරි පාවිච්චි කරලා ඒක ගෙදර කරන්ට් එක වඩපත් කරන සර්කිට් වෙන ඉන්වර්ටර් පරිපත්. මේ වගේ ලොකු ට්‍රාන්ස්ෆෝමර්ස් පාවිච්චි කරලා. එතකොට ඒ වගේ ඒවත් AC විදුලි ධාරාවන් වඩපත් වෙනවා.
දැන් අපිට පේන AC විදුලි ධාරාවක ප්‍රස්ථාරයක් AC මේකට කියන දෝලනයක්ෂ ප්‍රස්ථාරය කියලා. ඔබට පැහැදිලි මේ AC විදුලි ධාරාව දෙපැත්තට ගමන් කරන නිසා උඩ පැත්තට රැල්ලක් හිටිනවා යට පැත්තට රැල්ලක් හිටිනවා උඩ පැත්තට රැල්ලක් හිටිනවා යට පැත්තට රැල්ලක් හිටිනවා. ඒ කියන්නේ එක් දිශාවක විදුලි ධාරාව ගමන් කරන උඩ පැත්තෙන් රැල්ල ආවත් අනිත් දිශාවෙන් විදුලි ධාරාව පිටෙනකොට රැල්ල යට පැත්තට හැදෙනවා. මේ ආකාරයට තමයි උඩට සහ යට රැලි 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 එන විදිහට ප්‍රස්ථාරයක් හදන එසී විදුලි ධාරාව මේක අපිට කැතෝඩ කිරණ දෝලනයක්ෂ ප්‍රස්ථාරය කියලා අපි කියනවා. ඔයාලට පේනවා ඇති මෙතන ඩයිනමෝ වගේ විදුලි ධාරාව පිට වෙන ආකාරය මම සඳහන් කරලා තියෙනවා. අපි රතු පාටෙන් ඇරවකින් එක් දිශාවකට විදුලි ධාරාව පිට වෙන එකත් ඒ වගේම නිල් පාට ඇරවකින් අනිත් දිශාවට විදුලි ධාරාව පිට වෙන එකත් අපි පෙන්වලා තියෙනවා. ඔයාලට මේ පේන්නේ ඩයිනමෝ එක් දිශාවක විදුලි ධාරාව පිට කරන අවස්ථාවේදී මම රතු පාටෙන් පෙන්වලා තියෙනවා. ඩයිනම අනිත් දිශාවෙන් විදුලි ධාරාව පිට කරන අවස්ථාවේදී මගේ නිල් පාටින් පෙන්වලා තියෙනවා. එතකොට වේව් එක යටපැත්තේ නිල් පාටින් හැදෙන ආකාරය තමයි මේ ප්‍රස්ථාරය එක්ක ඔයාලට ඩයිනමෝ දිහා බලලා මම දැන් පැහැදිලි වෙනවා ඇති. දැන් මේ පේන්නේ වයර් තුනක් අවුට්පුට් පැත්තේ වයර් තුනක් තියෙන ට්‍රාන්ස්ෆෝමරයක් අපි ෆුල් වේව් ට්‍රාන්ස්ෆෝමරයකට හඳුන්වනවා. මේ තේ අවුට්පුට් පැත්තේ වයර් දෙකක් තියෙන ට්‍රාන්ස්ෆෝමර එකක් අපි හාෆ් වේව් ට්‍රාන්ස්ෆෝමර් එකකට හඳුන්වනවා. මේ ෆුල් වේව් ට්‍රාන්ස්ෆෝමර් වලට අපි සෙන්ට්‍රල් ටැප් ට්‍රාන්ස්ෆෝමර් කියලා කියනවා. ඒක ඩයෝඩ් දෙකක් පාවිච්චි කරලා DC කරන්න පුළුවන්. හාෆ් වේව් ට්‍රාන්ස්ෆෝමර් එකක් DC කරන්න ඩයෝඩ් හතරක් අපි පාවිච්චි කරන්න ඕන. දැන් අපි ඔයාලට කියලා දෙන්න දැන් මුලින්ම ඩයෝඩ් හතරක් පාවිච්චි කරලා DC කරන අවස්ථාවක්. මේ ඔයාලට පේන්නේ ෆෙරයිට් ට්‍රාන්ස්ෆෝමර් එකක්. මේක 213 කරන්න බෑ එකපාරටම. ඔයාලා වරද්දවා තේරුම් ගන්න මේකට 213 ගන්න හිතන්න. මේ පේන්නේ ලොකු ට්‍රාන්ස්ෆෝමර් එකක්. ඇම්පියර් ගාන වැඩි වෙනකොට තමයි ට්‍රාන්ස්ෆෝමර් ලොකු සහ පොඩි කියන එක තීරණය වෙන්නේ. මේක ඇම්පියර් 5ක් විතර අවුට් කරන්න පුළුවන් ලොකු ට්‍රාන්ස්ෆෝමර් එකක්. ඒකත් අපි යාළුවෝ තේරුම් ගන්න ඕනේ. මේ පේන්නේ ඇම්පියර් 1 ඩයෝඩ 4000 කාණ්ඩේ ඩයෝඩ සෙට් එකක්. මේ පේන්නේ ඇම්පියර් 2ක් විතර ඩ්‍රයිව් කරන්න පුළුවන් ඒක ටිකක් ලොකු ඩයෝඩ සෙට් එකක් හතරක්. AC එකක් DC කරන්න පාවිච්චි කරපු අවස්ථාවක්. එළෙම මේ පේන්නේ ඇම්පියර් 3ක් විතර රන් කරන්න පුළුවන් ලොකු ඩයෝඩ් සෙට් එකක්. ඒකත් AC DC කරන්න පාවිච්චි කර පරිපථයක් සුජුවම මෙතන සකස් කරපු අවස්ථාව මම පෙන්න දෙන්නේ. බලමු කොහොමද මේ වගේ AC විදුලි ධාරාව DC කරගන්න කියලා. අපි මුලින්ම මේ වගේ ට්‍රාන්ස්ෆෝමර් එකක මෙන්න මේ වගේ රෙඩ් කලර් වයර් දෙකට අපි AC 230 එක ඉන් කරනවා. ඉන් කරාම මේ පැත්තෙන් තියෙන මේ අනෙකුත් කලර්ස් තියෙන වයර් වලින් ඒකේ සඳහන් වෙන මේ උඩ බොහෝ වෙලාවට මේකේ රයිට් කරලා තියෙනවා අවුට් කරන වෝල්ටේජ් එක කියලා. මේවා ඉඳන් ඉරේස් වෙලා 12 වෝල්ට් 6 වෝල්ට් 9 වෝල්ට් 24 වෝල්ට් වගේ වෙ තියෙන්න පුළුවන්. ඒ සඳහන් වෙච්ච වෝල්ටේජ් AC විදුලි ධාරාවක් හැටියට මෙතනින් අවුට් වෙනවා. මේවා ට්‍රාන්ස්ෆෝමර් එකේ තියෙන වයර් දෙකයි. මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ තියෙන වයර් තුන. වලට වැදලා වයර් තුනක් අවුට් වෙනවා. මේ වයර් තුනක් අවුට් වෙන ට්‍රාන්ස්ෆෝමර් එක DC කරන්න අපිට ඩයෝඩ් දෙකක් යූස් කරලා පුළුවන්. වයර් දෙකක් අවුට් වෙන ට්‍රාන්ස්ෆෝමර් DC කරන්න ඩයෝඩ් හතරක් අවුට්. ඩයෝඩ් හතරක් ඕන. අපි දැන් බලමු කොහොමද ඩයෝඩ් හතරෙන් DC කරන්න සහ ඩයෝඩ් දෙකෙන් DC කරන්න කියලා. මේ තියෙන ට්‍රාන්ස්ෆෝමරයක් නම් ට්‍රාන්ස්ෆෝමරයක අවුට් පැත්ත නම් මේ වෝල්ටේජ් එක අවුට් වෙන වයර් දෙක නම් ඒ වයර් දෙකට මෙන්න මේ ආකාරයෙන් ඩයෝඩ් හතර සම්බන්ධ කරගන්නවා. එතකොට අපි දන්නවා මේ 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 දිශාවෙන් මේ පැත්තෙන් අපි රෙඩ් ඇරෝ එකෙන් පෙන්නලා තියෙන විදිහට ඉලෙක්ට්‍රිසිටි එක ෆ්ලෝ වුණොත් ඒක ඒ ඩයෝඩ් එක හරහා ෆ්ලෝ වෙලා මෙහෙම ෆ්ලෝ වෙලා සර්කිට් එක හරහා කම්පොනන්ට් හරහා ෆ්ලෝ වෙලා මේ අතට ෆ්ලෝ වෙලා ඊට පස්සේ සී කියන ඩයෝඩෙන් පහළට ෆ්ලෝ වුණාට පස්සේ මේ පැත්තෙන් රෙඩ් ඇරෝ එකෙන් පෙන්නලා තියෙනවා අපිට ට්‍රාන්ස්ෆෝමරට යනවා. ඒ වගේම මේ පැත්තට ෆ්ලෝ වෙන ග්‍රීන් කලර් එකේ ඇරෝ එකෙන් පෙන්නලා තියෙන ආකාර මේ පැත්තට ඉලෙක්ට්‍රිසිටි එක ෆ්ලෝ වුණොත් ඒක B ඩයෝඩේ මේ දිශාවට ෆ්ලෝ වෙලා ග්‍රීන් කලර් එකෙන් මම පෙන්නලා දෙන ඇරෝ එකෙන් නැවත සර්කිට් එකේ මේ දිශාවට ෆ්ලෝ වෙලා නැවත මේ ස්ථානට ආවට පස්සේ D කියන ඩයෝඩෙන් නැවත මේ ග්‍රීන් කලර් ඇරෝ එකෙන් පෙන්නපු ආකාරයට ට්‍රාන්ස්ෆෝමර දිශට යනවා. ඒතර මෙන්න මේ ආකාරයට ඉලෙක්ට්‍රිසිටි එක ෆ්ලෝ වෙනකොට මම මෙතන වලට පැහැදිලි කරලා දීලා දෙනවා මේ රෙඩ් ඇරෝ එකෙන් පෙන්නපු විදිහට ඉලෙක්ට්‍රිසිටි එක ෆ්ලෝ වෙනකොට මෙන්න මේ පැත්තට මෙහෙම වේව් එකක් හැදෙනවා. ඊට පස්සේ ග්‍රීන් කලර් එකෙන් පෙන්නපු ඇරෝ එකේ ආකාරයට ඉලෙක්ට්‍රිසිටි එක ෆ්ලෝ වෙනකොට මෙන්න මේ ආකාරයට මේ වේව් එකක් හැදෙනවා. ඒතර මෙන්න මේ ආකාරයට අපි AC විදුලි ධාරාවකට ඩයෝඩ් හතරක් සම්බන්ධ කරාම අපිට ලැබෙන්නේ නිවැරදි නිසි පරිදි ස්මූත් වූ DC විදුලි ධාරාවක් නෙමෙයි වේව් එකක් හැටියට ජම්ප් වෙන විදුලි ධාරාවක් හැටියට තමයි අපිට මෙහෙම මේ
මේ ඉලෙක්ට්‍රිසිටි එක ලැබෙන්නේ. ඒක නිසා අපි මොකද කරන්නේ? මේ අවස්ථාවට අපි කන්ඩෙන්සර් එකක් දමනවා. මේකට අපි කියනවා ස්මූතින් කන්ඩෙන්සර් එකක් කියලා. ස්මූතින් කන්ඩෙන්සර් අපි සිලෙක්ට් කරගන්නේ ඉදිරියේදී පාඩමේදී වලට මේ පාඩමේදීම කියලා දෙනවා. මේ කන්ඩෙන්සර් එක දැමීමෙන් පස්සේ වෙන දේ බලමු. මේ කන්ඩෙන්සර් එක අපි දැන් මේ අවස්ථාවේ කරන්ට් එක තියෙනවා, ඉලෙක්ට්‍රිසිටි එකක් තියෙනවා. ඉලෙක්ට්‍රිසිටි තියෙන අවස්ථාවේ කන්ඩෙන්සර් චාර්ජ් වෙනවා. ඊට පස්සේ මෙතනදී ඉලෙක්ට්‍රිසිටි එක නැති වෙන අවස්ථාවේදී कंडेंसर डिस्चार्ज सर्किट आवश्यक इलेक्ट्रिसिटी का सपेन नवत मेतन कंडेंसर चार्ज नवत मेतन कंडेंसर डिस्चार्ज सर्किट आवश्यक इलेक्ट्रिसिटी का सपेन मेन मे आकार कंडेंसर एग्जाम अरे लुक्ट तीन पेन पेन कड़ी कड़ी वगे तीन इलेक्ट्रिसिटी फ्लो अड़ूला पोडी रिलैक्स इलेक्ट्रिसिटी फ्लो पाते මෙන්න මේ විදුලි ධාරාව තමයි අපි අවසාන වශයෙන් යූස් කරන්නේ සර්කිට් රන් කරගැනීම සඳහා. ඒක නිසා මේ විදිහට ඉලෙක්ට්‍රිසිටි ෆ්ලෝ එකේ රැල්ල අඩු කරන්න, ඒ කියන්නේ ස්මූත් කරන්න යූස් කරන කන්ඩෙන්සර් එකට අපි විශේෂ නමක් දෙනවා ස්මූතින් කන්ඩෙන්සර් නැත්නම් ස්මූතින් කැපැසිටර් කියලා. අවයලෝ බැලුවොත් ඕනම ඉලෙක්ට්‍රොනික සර්කිට රේඩියෝ එකක් වේවා, ඇම්ප් එකක් වේවා, ටීවී එකක් වේවා, මොකක් හෝ ඉලෙක්ට්‍රොනික සර්කිට CFL බල්බ් එකක් වේවා, ඒකෙන් ලොකුම කන්ඩෙන්සර් එක අරගත්තොත් ඒක තමයි ඒ සර්කිට් එකේ ස්මූතින් කැපැසිටර් බවට පත් වෙන්නේ. මෙයාලට පේන්නේ ට්‍රාන්ස්ෆෝමර් එක මිලි ඇම්පියර් ගන්න අනුව ඒකට සුදුසු ස්මූතින් කැපැසිටර් එක සිලෙක්ට් කරගන්න ආකාරය 300 මිලි ඇම්පියර් ට්‍රාන්ස්ෆෝමර් එකක් නම් කන්ඩෙන්සර් එකක් හොඳයි. ඒ වගේම වැඩි වුණක් කමන්නේ වැලියු එක. ඒ වගේම 500 මිලි ඇම්පියර් ට්‍රාන්ස්ෆෝමර් එකක් නම් 470 මයික්‍රෝෆරඩ් කන්ඩෙන්සර් එකක් හොඳයි. වැලියු එක වැඩි වුණත් ප්‍රශ්නයක් නැහැ. 1 ampere වගේ ට්‍රාන්ස්ෆෝමර් එකක් නම් 1000 මයික්‍රෝෆරඩ් වගේ කන්ඩෙන්සර් එකක් හොයිට වැඩි වැලියු එකක් තියෙන කන්ඩෙන්සර් එකක් යූස් කරන්න පුළුවන් අපිට. ඒ වගේම 2 ampere ට්‍රාන්ස්ෆෝමර් එකක් නම් 2200 මයික්‍රෝෆරඩ් කන්ඩෙන්සර් දෙකක් යූස් කරන්න. නැත්නම් 3300 මයික්‍රෝෆරඩ් කන්ඩෙන්සර් එකක් යූස් කරත් කමක් නැහැ. ඒ වගේම 3 ampere ට්‍රාන්ස්ෆෝමර් එකක් නම් 3300 milliampere sorry microfarad condensers දෙකක් use කරන්න නැත්නම් 4700 microfarad condenser එක use කරත් කමක් නැහැ. ඒ වගේම 5 ampere transformer එකක් නම් 4700 microfarad condensers දෙකක් හෝ 5800 microfarad condenser එකක් use කරත් කමක් නැහැ. වඩා සුදුසු වෙන මේක condensers දෙකක් හැටියට use කිරීම තමයි. वोल्टेजेस वोल्टेज मैक्सिमम वोल्ट 1000ක් මැක්සිමම් වරත් දෙනවා. අපි යූස් කරන පොඩි 6 වෝල්ට් 12 වෝල්ට් 9 වෝල්ට් වගේ සර්කිට් වල 1 ඇම්පියර් වලට අඩු වෙනනම් අපිට 1N 4001 කියන ඩයෝඩ හොඳටම හොඳයි යූස් කරන්න. නමුත් ඔයාලා ගත්තොත් LED බල්බ කඩේ තියෙන CFL බල්බ වගේ ලෑම්ප්ස් ඇතුලේ තියෙන සර්කිට් ගත්තොත් ඒවයි ඇම්පියර් ගන්න අඩුයි. නමුත් ඒවා 230 වෝල්ට් තමයි රන් වෙන්නේ. ඒක නිසා ඒගොල්ලෝ යූස් කරලා දෙන මේක මැක්සිමම් වෙන 1N 4007 කියන ඩයෝඩ ඔයාලට LED බල්බ විශේෂයෙන් CFL බල්බ වගේ එකක් ගලවලා බලන්න ඇතුලේ සර්කිට් එක දැක ගන්න පුළුවන් වෙනවා. ඩයෝඩ වල මීට වැඩි වැඩි ඇම්පියර් ගන්න කරන වලට කඩෙන් ඇම්පියර් ගන්න කියලා ඩයෝඩ මිලිද ගැනීමක් යව තියෙනවා. සාමාන්‍යයෙන් 1N 4007 කියන ඩයෝඩ 6 වෝල්ට් වලට යූස් කරා කියලා එහෙම ප්‍රශ්නයකුත් නැහැ. ඒත් ඔයාලට මම ඔයාලට මේ පෙන්ලා තියෙන කන් ට්‍රාන්ස්ෆෝමර් එකක වෝල්ටේජ් එක කොහොමද කියන එක අනුව අපි කන්ඩෙන්සර් එකේ වෝල්ටේජ් එක සකසා ගත යුතු ආකාරය සිලෙක්ට් කළ යුතු ආකාරය අපි ට්‍රාන්ස්ෆෝමර් එකක් ගත්තොත් ඒක වෝල්ටේජ් එක 6 හරි 9 හරි නම් කන්ඩෙන්සර් එක 16 වෝල්ට් විතර වගේවත් දෙන්න යූස් කරන්න ඕනේ නැත්නම් කන්ඩෙන්සර් එක පිච්චෙන්න පුළුවන්. 12 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමර් නම් කන්ඩෙන්සර් වෝල්ටේජ් එක 25 වත් වෙන්න ඕනේ. ඒ වගේම 24 වගේ ට්‍රාන්ස්ෆෝමර් එකක් නම් 35 වෝල්ට් නැත්නම් 50 වෝල්ට් වගේ උණක් කමන්නේ කන්ඩෙන්සර් වෝල්ටේජ් එක.
අපේ යාළුවන්ට මේ අපි පෙන්වන්නේ AC විදුලි ධාරාව DC බවට පත් කරගන්න පාවිච්චි කරන පරිපථයක් ඩයෝඩ් 4 සහ කන්ඩෙන්සර් එක සෙට් කරලා තියෙන ආකාරය මේක ප්‍රීල් වඩ් ඩෙවලොප් වලට පැහැදිලි වෙයි මේ ඩයෝඩ් 4 පේන විදිහ ඊට පස්සේ මෙතනින් තමයි AC විදුලි ධාරාව ඉන් කරන්නේ ඩයෝඩ් 4ෙන් DC කළා මේ ස්මූතින් කැපැසිටරය මේ පැත්තේ අවුට්පුට් කරගන්න පුළුවන් මේකේ PCB artwork එකක් ගත්තත් මෙන්න මේ විදිහට අපි අඳලා තියෙන්නේ මේක තමයි පහසුවෙන් ඔයාලට හදාගන්න පුළුවන් printed circuit board එකක් design කරගන්නවා නම් අපේ යාළුවන්ට ඊට අමතරව මේකට ඕන තරම් voltage එකක් in කරගන්න පුළුවන් ඒ කියන්නේ ඔයාලා 6 volt 9 volt 12 volt ගන්න voltage එකක් ampere ගන්නව diode එක ඔයාලා select කරගන්න සහ condenser එක select කරගන්න මම හිතන්නේ අපේ යාළුවෝ දැන් දන්නවා ඇති දැන් අපි ඔයාලට පෙන්වන්නේ आउटपुट पे तो वायर तुनक थी ट्रांसफॉर्मर सेंट्रल टाइप ट्रांसफॉर्मर के लिए पे हम दूर में तो फुल वेव ट्रांसफॉर्मर है क्लास में फुल वेव ट्रांसफॉर्मर है कि इन विद्युत धारा डायोड देखा कि यूज कर ला डीसी कर गन को हम तो किन परिपत्य है पहले मतलब मैं तो අපි ආරම්භ පහදලි වෙනවා ඉතින් මෙතන අපි ට්‍රාන්ස්ෆෝම එක පෙන්නලා තියෙනවා මේ 230 ඉන්පුට් පැත්ත මේ පැත්ත මෙතන ට්‍රාන්ස්ෆෝම එක මෙතන අවුට්පුට් පැත්ත මේක 12 වේවා 6 වේවා 24 වේවා කොහම වුණත් ඔයාලා දැනගන්න ඕන මේ බ්ලැක් වයර් එකයි yellow වයර් එකයි අතර තියෙන වෝල්ටේජ් එක 12 වෝල්ට් නම් මෙතන ඉඳලා බ්ලැක් වයර් එකයි yellow වයර් එක අතර තියෙන වෝල්ටේජ් එක 12 වෝල්ට් වෙනවා මේ yellow වයර්ස් දෙක අතර තියෙන වෝල්ටේජ් එක 24 වෝල්ට් වෙනවා හැබැයි අවසානයේ මේක DC කරාට පස්සේ ලැබෙන්නේ මෙතන 12 වෝල්ට් DC එකක් අර විදිහටම සුපුරුදු විදිහටම අපි අලු මේක තේරුම් ගන්න ඕනේ ඔයාලා 24 විදිහට මේක DC කර ගන්න ඕන නම් මේ බ්ලැක් වයර් එක අයින් කරලා येलो वायर्स देख इतर यूज कर ला डायोड हतर के डीसी कर गो इतना 24 वोल्टेज लगन पुलवा 12 वोल्ट सेंट्रल टाइप ट्रांसफॉर्मर का ना एवं 6 वोल्ट 9 वोल्ट वाला यूज करना ट्रांसफॉर्मर आनो ये वोल्टेज देख विनस्तना सामान्य 12 वोल्ट ना ब्लैक वायर का येलो वायर का तरह वोल्ट दुला कितना ब्लैक वायर का मे येलो वायर का तरह वोल्ट दुला कितना मे देख तरह वोल्ट इसी तरह कितना मत दिया गया डो ना मैं तेने वाले पहले लेने स्मूथिंग कैपेसिटी आएगा මෙතන අපි සර්කිට් එකට මේ උඩ පොසිටිව් යට නෙගටිව් හැටියට විදුලි ධාරාව සප්ලයි කරපු විදිය තමයි මේ පෙන්වලා තියෙන්නේ. මේ අපි ඔයාලට පෙන්වන්න හදන්නේ ඉතාමත්ම සරලව සිස්ටම් එකකට මෙතනින් 230 වෝල්ටේජ් එක ට්‍රාන්ස්ෆෝමරයකට දීලා මේක 12 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමරයක් එකකින් අවුට් වෙන 1 ඇම්පියර් විතර විදුලි ධාරාවක් ඒක මෙතන තියෙන පොඩි ඩයෝඩ් 4ෙන් DC කරලා මෙතන ස්මූතින් කැපැසිටරය යූස් කරලා ස්මූත් කරලා මෙතනින් DC එක අවුට් කරගන්න හදපු ඉතාම සරල පරිපථයක් කොහොම පොඩියට ගහපු එකක් මෙතන තියෙනවා මේ නිල් පාට පොඩි ගැල්ලක් ඒක MOV එක එකෙන් එක high frequencies ground කරන්න තියෙන එක ඒ ගැන ඔයාලා හිතන්න ඕනේ නැහැ එච්චර රෙජිස්ටර්ස් ගැන හිතන්න ඕන නැහැ යූස් කරලා තියෙන එක කියලා පස්සේ කියලා දෙන්න මම හිතන්නේ අද පාඩම වලට ඉතාමත් හොඳින් පැහැදිලි වෙන්නේ නැති කියලා ඉතින් අපි ඊළඟ පාඩමෙන් හමුවෙමු ඊළඟ දවසට පාඩම බැලුවට ගොඩක් ස්තුතියි සියලුම දෙනාට thank you කියලා නැවතත් කියනවා මොකක් හරි වලට ප්‍රශ්න මොනවා හරි ගැටලු තියෙනවා නම් අපේ පාඩම සම්බන්ධයෙන් ඉතින් අපිට යොමු කරන්න ඕනම අවස්ථාවකදී කිසි ප්‍රශ්නයක් නැහැ අපි ඉන්නේ ඔයාලගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න තමයි ඉතින් එහෙනම් ඊළඟ පාඩම හමුවෙමු